ඉතින් අපි හදාගෙන සිස්ටම් එකේ අපි ගමු අපි දැන් මේ වෙනකොට ලොගින් පේජ් එක පේජ් 1 එක පේජ් 2 එකයි ඩිසයින් කරලා දෙනවා. දැන් අපිට තියෙනවා පේජ් 3 එක හදන්න. මම කලින් හදපු එකට ගියොත් තමයි පේජ් 3 එක මේ විදිහට හදලා තියෙනවා. page setup. මෙන්න මේකට විදිහට තමයි අපිට දැන් ඊළඟ එක හදන්න තියෙන්නේ. මම මේක image එකක් ගන්නවා. right. එතකොට මේකෙත් page 2 page 1 එකේ විදිහටම තමයි format එක තියෙන්නේ. ඒ නිසා අපි lazy මෙතන අපි Java class එකක් හදාගනිමු. HSP subscribe කියන එක subscribe නේ sign up නේ 3 මේ හදාගත්තා. අපි ඉක්මනට කරන්න ඕන ටික කරමු. construct එක හදාගනිමු. construct හදාගත්තා. main method එකක් හදාගමු. ඒක lazy public void public static right. main method එක හදාගත්තා. අපි ඊපස්සේ main method එකත් call කරගනිමු. construct done right. ඊළඟට ඉතින් අපි method එක කියන්නේ මේ විදිහට meaningful නෑනේ. ඒ කියන්නේ කා පාටින් කියන්නේ. හරි. සහ මේක empty නිසා බොහෝදුරට empty මේක. මොකද මේ කෝල් කරලා නැති නිසා තමයි මේ විදිහට කා පාට එන්නේ. මේ පොඩි එකක් පෙන්නන්නේ. page setup මේකේ අපි page setup 3 එකට ගියොත් අපි හදපු එකේ අපි මේ ටික copy කරගන්නවා. extend from Java පාලෙතුරන් නිසා අපි මේක හදනවා. මේක තමයි හදන්න තියෙන්නේ. swing එක ආවා. ඊළඟට මේක ගමු. මෙතෙන් දැන් අපිට ගන්න පුළුවන් image එකක් ගත්තා. image application form එක දැම්මා. page 2 නෙමෙයි ඒකට page 3 වෙන්න ඕනේ. continue වෙනවා. මෙතෙන් දැන් හරි. දැන් form එකට අපි අදා ගන්න ඕනේ. form එකට ගිහිල්ලා මම copy and paste කරනවා. මේ කලින් කරපු code එකම නිසා copy and paste කරනවා. sign up 3 page 3 තමයි. මෙතන දැන් හරි. ඉතින් run කරගනිමු. මෙතන දැන් අපි හදාගත්තා. දැන් අපිට ඕන වෙන්නේ මුලින්ම හදාගන්න ආවේ බටන් තුනක් හදාගමු. බටන් 4නේ. බටන් 4ක් ගමු. ඉතින් ඒකත් page 2 එකේ හැදුවා වගේමයි අපිට පුළුවනි මේ බටන් ටිකමයි එන්නේ. බටන්ස් ටික දාගත්තා. ඊළඟට අපි next button එකේ ඉඳන් අපි කරගෙන දාගනිමු මේ බටන් ටික. එතනට මම බටන් එක press කරගන්නවා. බටන් එක එතකොට මොකද වෙන්නේ? right. මේ විදිහට එනවා. හිතන්නේ මේ ටික තමයි තියෙන්නේ. මෙතන next නෙමෙයි submit clear exit preview. මේක submit. එහෙනම් අපි next කියන button එකට යමු.
එහෙනම් මේක සබ්මිට් බටන් වෙනවා. මේක සබ්මිට් වෙනවා නේ. මේ තමයි අපි රීනේම් කරන්නේ. ඉතින් මේක පාට මැද්දෙන් බලහිනට බලද්දී මොකද මේ කොපි පේස්ට් කර කරන්න කියලා අපි දිගටම හදාගෙන ආපු එකක්. එතකොට එකම කෝඩ් එක නිසා අපි කොපි පේස්ට් එක ගන්නවා. මේ ටික හදපු නිසා බටන් එක තුවා මම මෙතන බටන් එක දුව සබ්මිට් බටන් කියලා. එතකොට මේකත් හරි. මෙතට හදාගන්න දැන් තියෙන ෆීල්ඩ් ටික හදාගන්න. අපි මෙතන කොපියක් ගමු. මුල්ම ටෙක්ස්ට් ෆීල්ඩ් එක තමයි ඊමේල් කියන එක ටෙක්ස්ට් ෆීල්ඩ් එක මෙයාලගේ එයාගේ JText ෆීල්ඩ් එක මේක අපිට JText ෆීල්ඩ් කීයක් හතරක් හදාගන්න ඕනේ. මොනවද? phone number, provincial, postal code, city කියලා ටෙක්ස්ට් ෆීල්ඩ් හතරක් හදාගන්න වෙනවා. මේ ටික හදාගනිමු. මෙතනට font text field ඊළඟට මෙතනට ඇවිල්ලා මෙතන JText field ගත්ත පස්සේ phone number කියලා එකක් එනවා. ඊළඟට තව එන්න ඕනේ provincial කියලා එකක් තිබ්බනේ. provincial text එක අතරේ ඊළඟට postal text field එක දාන්න. ඊළඟට city text field ඔය ටික තමයි එන්න ඕනේ. හරි. ඊළඟට අපි මේක මම හිතන්නේ හරි. දැන් මේකේ බවුන්ස් එකක් හරි වෙන්න ඕනේ. 140යි මෙතන 140 යාවිෂ මැදින් 301 හරි. බීජ තමයි ඩැඩි අපි ටිකක් යමු. ඊළඟට මොකක් දෙන්නේ? ඊළඟට එන්න ඕනේ මෙතන ඊමේල් එක මේවනම් කෝඩින් වලට ගැන බෑක් එන්ඩ් එකට නම් ඕන වෙන්නේ නැහැ. මේ ලේබල් ලා ඕන නමක් තිබ්බට අවුලක් නැහැ. නම හදමු. මේවන බෑක් එන්ඩ් එකට ඕන නිසා හරියට නම දාගන්න ඕනේ. හරිස්. මේක ඊමේල් නෙමෙයි. මේක එතකොට වෙන්න ඕනේ මොකද්ද? provincial කියලා එන්න ඕනේ. එහෙනම් අපි හදාගනිමු ඊමේල් කියන එක අපි රීනේම් කරගමු provincial කියලා. PROV provincial ඒ අර්ථයනේ provincial කට අපි IT provincial එක මෙතන කියන්න ඕනේ. අපි P ගත්තෙමු provincial set bounds එක හදාගන්න. මෙතන තියෙන්නේ 100 කියලා. 140 100ම තමයි තියෙන්න ඕනේ. 140 පල්ලෙහාට එන්න ඕනේ. නම් මෙතන 100 තමයි provincial එක. මේ 140 වෙන්න බෑ. 190 දෙමු. හරි. ඊළඟට මෙතන තියෙනවා provincial text field කියලා එන්න ඕනේ. හරි. ඒක හරි. ඊළඟට අපි මෙතනින්ම දාගනිමු. මොකක්ද එන්න ඕනේ? postal text field කියලා තමයි එන්න ඕනේ. එතකොට provincial එක copy කරගන්නවා. අර තියෙන ඔක්කොම copy and paste තමයි. ඊළඟට අපිට හදන්න තියෙන්නේ postal text field එක. ඊපස්සේ මෙතනනේ postal text field postal text field postal text field postal text field postal text field. හරි.
පෝස්ටල් කියල තමයි නැතැන් පෙන්න තින්නේ එහට මෙයා 100 හරි මෙයා 190 වුණේ එහෙනම් මෙයා 190 වුණා නම් මෙයා වෙන්න ඕනේ 240 240 නම් මෙයා 300 යනවා මෙයා වෙන්න ඕනේ 240 ඊළඟට අපිට ඊළඟට කවුද සිටි ටෙක්ස් ෆීල්ඩ් එක අපි අත්තා ගනිමු මේ දෙනවා නේ right now city text field අන්තිම එක right එතකොට මේක city වෙන්න ඕනේ right ඊළඟට මේකට අදාළව මේක 240 නා 290ක් වෙනවා එතකොට මෙයා 290 වෙන්න ඕනේ හරි මම හිතනවා අපි ෆ්‍රන්ට් එන්ඩ් ඩෙවලොප්මන්ට් එක කැඩි මේ ඩිසයින් පාර්ට් එක කරලා ඉවරයි මේකෙත් හරි මෙතන ප්‍රොවින්ෂියල් වල ප්‍රොවින්ෂියල් මෙන්න මෙතන එතන මොකද උනේ ප්‍රොවින්ෂියල් කියන 190යි දැන් 140 කියලා තියෙන මෙන්න මෙයා උඩ තමයි තියෙන්නේ මෙන්න මෙයා උඩ තමයි තාම තියෙන්නේ මම එතන 190 කරලා අමතක වෙලා හරි copy and paste කරනකොට ඔය rename කරන්න වෙන දේවල් ඔය දේවල් වෙනවා ඉතින් replace කරන දේවල් හරිනේ එහෙනම් මේක හරි email provincial මෙතනත් යන්න ඕනේ හරි නේද මෙහෙම කියනවා ඒක හරි ඊළඟට මෙතන provincial කියන එක හැදුවට පස්සේ හරි එතන එනවා near city මෙතන එනෝනේ provincial නෙමෙයි near city ඔය ළඟම town එක මොකක්ද කියලා ඔය අහන්න. හරි එහෙනම් අපි හදලා ඉවරයි. මෙතනින් හරිය අපි ලොකු පාඩයක් කරලා ඉවරයි. අපි දැන් අපිට කරන්න වෙනවා ඊළඟ එපිසෝඩ් එකේ මේකට database එක correct database එකක් හදලා MySQL database එකක් හදලා ඒකට database එක correct කරන්න යනවා. right MySQL වලට ඊළඟ එපිසෝඩ් එකේ MySQL යනවා database එක හදලා table හදන්න තියෙනවා මේ වීඩියෝට අදාළව ඒක තමයි අපිට කරන්න තියෙන්නේ database එක table design තමයි ඒකත් SQL code එක තමයි යන්නේ ඒක කරන්න තියෙනවා ඊළඟට database එක create කරලා අපිට කරන්න තියෙනවා මේ form එක random number එක ගන්න බෑ page number page 1 එකේ මෙතන තියෙනවා random මෙන්න මේක මේක number එකක් එනවනේ 39 කොහෙද තිබ්බේ දැන් බලමුකෝ දැන් මොකක්ද වෙන්නේ තියෙන්නේ කියලා දැන් ඉන්නේ 9443 form number එක generate වෙනවා එකින් එකට එක කෙනාට form number generate වෙනවා ඒක හදා ගන්නත් ඕනේ එතනින් එහාට back end part එක තමයි කරන්න තියෙන්නේ අපි එහෙනම් back end part එකකින් හම්බෙමු අදට code එක මේක තමයි පොඩි design part එකක් කරේ ඉතින් කලින් කරපු ටිකම තමයි නමුත් ඉතින් අපිට කරන්න වෙනවානේ මේක හදාගන්න වෙනවානේ ඒ නිසා අපිට මේ code එක ගැහුවා ඊළඟ එපිසෝඩ් එකේ දැන් තමයි ඇත්තටම back end එකේ වැදගත්ම ටික කතා කරන්නේ අපි එහෙනම් ඊළඟ එපිසෝඩ් එකේ හම්බෙමු database එක කොහොමද ඩීල් කරන්න කියලා සහ database එක කනෙක්ට් කරගෙන වැඩ කරන විදිය ගැන අපි ඊළඟට කතා කරමු ඊළඟ එපිසෝඩ් එකේ එහෙනම් හැමෝටම good luck